WooCommerce එකට අපි shipping zone එක add කරන්න මුලින්ම WordPress dashboard එකට log වෙලා WooCommerce menu එකේ settings යන්න ඕනේ. මේ settings වල shipping කියලා tab එකක් තියෙනවා. මේ shipping tab එකට ගියාට පස්සේ මෙතනින් පුළුවන් අපිට shipping zone එක add කරන්න. shipping zone එකකින් වෙන්නේ ඔයාලා මොකක් හරි product එකක් ship කරද්දී එකම price range එකට වගේ යනවා නම් හරි නැත්නම් ඔයාලට ඒක geographical area එකකින් වෙන් කරගන්න වගේ ඕන නම් ඔයාලට පුළුවන් shipping zone එක add කරලා වෙන් කරගන්න. මේක default වෙනවා locations not covered by your other zones කියලා. ඒ කියන්නේ අපි මෙතන add කරන shipping zone වලට වැටෙන්නේ නැති product ඔක්කොම මේක through තමයි යන්නේ. අපි US එතන US shipping zone එක already add කරලා තියෙනවා පේනවා. අපි මුලින් ක්ලික් කරලා බලුවොත් ඒකේ details බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපිට zone එකට නමක් දෙන්න පුළුවන්, region එක දෙන්න පුළුවන් and මේකට shipping method එක මොනවා එකක්ද කියලා දෙන්න පුළුවන්. බලමු shipping zone එක add කරගන්න හැටි දැන්. ඉතින් add shipping zone ගිහිල්ලා zone එකට name එකක් දෙමු. කලින් US වලට එකක් තියෙන හින්දා අපි Europe වලට shipping zone එකක් දෙමු. මේකදී Europe වල under Europe වෙන හැම country එකක්ම මේ shipping zone එකට add වෙනවා කියන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ Europe කියන එකෙන් indent වෙලා තියෙන මේ පහළ තියෙන හැම country එකක්ම හැම state එකක්ම මේ shipping zone එකට add වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ shipping zone එකට add කරන products කොහොමද ship කරන්න කියලා add කරන shipping method එක. අපිට පුළුවන් මෙතනින් shipping method එක තෝරන්න. එතන තියෙනවා අපිට options කිහිපයක් flat rate, free shipping and local pickup කියලා. flat rate එකෙන් වෙන්නේ සාමාන්‍යයෙන් අපි එකම ගාණ යනවා නම් ඒ කියන්නේ යුරෝප් ඇතුලේ මොන country එකට මොන state එකට ship කරත් අපි ඒකට charge කරන්නේ එකම ගාණක් flat rate එකක්දී. free shipping select කරොත් අපිට පුළුවන් shipping වලට එතකොට ගාණක් කැඩෙන්නේ නැහැ, cost එක කැඩෙන්නේ නැහැ. ඒ region එකට ship කරනවා නම් and අපිට local pickup දෙන්නත් පුළුවන්. එතකොට store එකෙන් වගේ ඇවිල්ලා customers ලට pick කරන්න පුළුවන් ඉන්නේ. මුලින්ම අපි flat rate එක option එක choose කරමු. ඊට පස්සේ අපිට පුළුවන් shipping method එක add කරන්න. ඊට පස්සේ මෙතන add කරාට පස්සේ to edit ගිහිල්ලා අපිට පුළුවන් shipping cost එක add කරන්න. හිතමු item එකට $3ක් වගේ shipping වලට යන්න කියලා. අපිට එතනින් පුළුවන් shipping add කරන්න. මෙතනින් අපි ship කරන country එකට නැත්නම් ship කරන state එකට අදාළ tax calculate වෙනවා නම් අපි ඒ tax government එකට ගෙවන්න ඕන නම් අපි මේක taxable කියලා දාන්නත් පුළුවන්. tax වලට අපි agree වෙන්නේ නැත්නම් ඒ කියන්නේ අපි ship කරන product වලට tax ගෙවන්න ඕන නැත්නම් මේක නම් කියලා දාන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් shipping classes තෝරන්න. class add කරන එක වෙන වීඩියෝ එකක් කියන්නම්. එතනින් අපි changes save කරාට පස්සේ දැන් මේ shipping zone එක add වෙලා තියෙනවා. shipping zone වලට ගියොත් බලා ගන්න පුළුවන්. දැන් US වලට එකයි Europe වලට එකයි විදිහට තියෙනවා. ඒ කියන්නේ එතකොට user කෙනෙක් address එක enter කරද්දී delivery address එක enter කරද්දී එයා මොන zone එකටද අයිති වෙන්නේ කියලා automatically select වෙනවා. එතනින් අපි shipping option වලින් පුළුවන් අපිට ඒක enable or disable කරන්න. එතනින් මේකේ default enable වෙලා ඉන්නේ shipping calculator cart page එකේ. ඒත් එක්කම මෙතනින් අපිට මේක default disable වෙලා ඉන එකක් අපිට පුළුවන් මේක enable කරන්න. address එක customer address එක enter කරනකම් එයාට shipping cost පෙන්නන්න එපා කියලා ඕන. ඒත් එක්කම පුළුවන් මෙතනින් අපිට shipping destination එක විදිහට customer shipping address එක ගන්නද නැත්නම් billing address එක ගන්නවා වගේ details enter කරන්න. ඊට පස්සේ changes ටික configuration ඉවර වෙලා පුළුවන් save changes click කරන්න. දැන් අපි successfully shipping zone එක add කරා.